मेतने गाने मे वे गाने सामने हरि विभाग प्रश्न विभाग प्रश्न मे वे रटावे मे वो पे गाने की मकने मम्मी गाना हदन वाला मेहमदी मे हरे कट को नहीं हरे मे बल दे गाने के मेहमे मेन मे श्रेणी आर पदेव युआर लागन श्रेणी आरण पदेवन युआर लागन मेहमे आरण पदेवन युआर कील के अदसतम साधारण पदे कील की आरण पदेवन युआर कील के साधारण पदे कील की आरण पदेवन युआर कील के साधारण पदे कील दाने को मेतन दी गागत मेक मगन इट पे सा पद ऐक्यन अरे पद ऐक्यन दिनमे श्रेणी गो मे बल हर मिन्नमे श्रेणी गो मे श्रेणी गो वाड़ पेन मेतन तीन मैंने मेहम हसी मेतन मेहम हसी तीन मे अंक भाग्य हसी हर मे भाग्य हसी मेतन तीन तुनकन संख्या तुने हतरे गुरी तीरता मे श्रेणी श्रेणी का पद मार पद मार रटा विनोट श्रेणी कील की रटा विन पेर देम अदरी मेतन दिखा संख्या हेमती हसीरी इरूड संख्या हेमती हसीरी इरूडतीन संख्या इकवागे हसीरी हर इरूडतीन संख्या एक इरूडतीन संख्या एक इट पे इरेटतीन संख्या मे इरेटतीन संख्या देखा इरेट संख्या देखा तीन इरेट तीन संख्या देखा बल तुनट पे तुनाई हतराई हतराई पहाई पहाई हयाई हयाई हतई हर दिन मेतन दे साधारण पदे साधारण पदे लेना बल साधारण पदे लेने मेतन इरवड़ अनिवार्य मे हेम पदया इक इरवड़ अनिवार्य हर इरे अत हेसरी बल साधारण पदे युआर आर लिंतमें साधारण पदे वे युआर पुते आर लिंक तुने हतर गेला हतर पहाट गेला पहना हाईट आना मे मूल पदे बल तुन हतर हतर पह पह हय मम्मी तुन हतर हतर पह हय की संख्या अनुक्रम मे आगे मट टी आर लिया मम्मी पलवे गाने मम्मी के लिए मे आगे टी आर लिया तुनदन आर्रीन एक तुनदन आर्रीन एकाई आर दन दिखाई आर दन दिखाई हरे आर दन दिखाई मे मुल पदे हसी मंगे वाले हर मेतन गो एकाई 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 हरे इलाट यट पद देख गो तुन हतर हतर पह पह हय हय हतर मे आगे साधारण पदे आरोण पदे युआर गे मे मुल पदे मुल पदे पे हतर ईट पे पह इलाट हय अने मुल पदे मम संख्यानुक्रम गोम ये अरगे मम्मी आगे साधारण पदे टी आर युवा मेक मत सामान्य दिखाई मे टी आर की तुन दन तुन कील मूल पदे दन आर इकवार
tn සමාන a^n n එක වාරයක් d සාධාරණ පදේ කියන මතකද tn සමාන a^n n එක වාරයක් d එහෙනම් tr කියන්නේ කවුද tr සමානයි 3 ධන r න් එක වාරයක් මේ දෙන්නගේ අන්තරය කවුද 1යි සුළු කරාම r ධන 2යි දැන් මේ බලන්න සාධාරණ පදේ r ධන 2යි මේ 3ට පස්සේ 4 කියලා කියන්නේ 1කින් වැඩිලා තියෙන්නේ 4ට පස්සේ 5 කියලා කියන්නේ 1කින් වැඩිලා තියෙන්නේ හරි 5ට පස්සේ 6 කියලා කියන්නේ 1කින් වැඩිලා තියෙන්නේ 6ට පස්සේ 7 කියලා කියන්නේ 1කින් වැඩිලා තියෙන්නේ මේ රවිදු කලන යාළුවෝ දෙන්නෙක් නැහැ නේද නිමන්දරෙන් ක්ලාස් එකේ ප්‍රවේද පොඩක් ඔන්න මම යාළුවට මැසේජ් එකක් දානවා කලන හරි මේ බලන්න හරි මෙහෙම කතාවක් හරි මෙහෙම කතාවක් තියෙන දැන් බලන්න හරි හරි මෙහෙම කතාවක් තියෙන දැන් 1 1 1 1 යට 3 4 4 5 5 6 6 මුල් පදිය ගත්තොත් මුල් පදිය 3 මෙතන 4 ඊට පස්සේ 5 ඊට පස්සේ 6 මේ 3 हातर हातर पहा पहा है मग मैं मूल पद तूने करता मूल पद की पे करता संख्या अनुक्रमे तूने हातर पहा है मग यहाँ के साधारण पदे आरोपी प्रकाश करामे टी आर नाम टी आर समान है मूल पदे दान है आर रीने का वार या पदु अंतरे वेच में देने के अंतरे एक है पासु पदे इंपेर पदे नहीं दूसरा एक है शुरू कराम आर दान दिखाई देन मैं आगे रटा होगा नहीं दमी तूने तेरे पास से हातर है विलती नहीं क्या नहीं एक ही वीडियो लाते नहीं හතරට පස්සේ පහ වැඩි වෙලා හතරට පස්සේ පහ ඇවිල්ලා එකකින් වැඩි වෙච්ච අවස්ථාවක් පහට පස්සේ හය ඇවිල්ලා ඒ කියන්නේ එකකින් වැඩි වෙච්ච අවස්ථාවක් හයට පස්සේ පුතේ හත ඇවිල්ලා ඒ කියන්නේ එකකින් වැඩි අවස්ථාවක් එහෙනම් මේ ශ්‍රේණියේ සාධාරණ පදයේ TR කියලා කිව්වොත් sorry UR කිව්වොත් UR කියලා කියන එක කෙනා සමාන වෙනවා 1 යට R ධන 2 වාරයක් පද දෙකක ගුණිතයක් නැතිනේ R ධන 2 වාරයක් R ධන 3 අදහස පැහැදිලිද මාර්ගයෙන් මේ මේ පදයේ ගත්ත ආකාරය තේරුණාද මෙන්න මේ පදයේ ගත්ත ආකාරය ඔයාලට තේරුණාද අතුසන් බලන්න මේක තේරුණාද මේ සාධාරණ පදයේ කියලා කියන එක ගත්ත ආකාරය පැහැදිලි නම් හරිනේ හරි හරි මේක පැහැදිලි හරි දැන් මෙන්න මෙහෙම දෙයක් එතකොට සාධාරණ පදයේ කියලා කියන එක දැන් අපි ලියාගෙන ඉවරයි හරි මේක ලියාගන්න ඉක්මනට සාධාරණ පදයේ කියලා කියන එක ගත්ත ආකාරය දැන් ඔයාලට පැහැදිලි වෙන්න ඕනේ මේක ලියාගන්න හරි දැන් පළවෙනි ගාන නිසා මම මෙතනදී පැහැදිලි විවරණයක් කරන්න පුතේ ඒ විවරණය ඔයාලට මුලදී පළවෙනි ගාන නිසා තේරුමක් නැති වෙන්න පුළුවන් නමුත් ඒක හොඳින් අහගෙන ඉන්න ඊළඟ ගාන ඉදලා ඔයාලට මම මේ ගාන හදනකොට පැහැදිලි තේරි ඒ කොටස් ටික තේරි एक और आस्तीन का तेरुंग गाना पुला एक मंडल लिया गया दें दलिया ना मिन्न में हिमा विशेष साठाहन दलिया ना विशेष साठाहन कीला में बलिया साधारण पदे यूआर कीला कीने का गत्तना यूआर क्या निकाउद साधारण पदे में श्रेणी सेलुम पदे नियोजने करना साधारण पदे तमाय कुते यूआर क्या ने में श्रेणी सेलुम पदे नियोजने UR සමානයි 1යට R ධන 2 වාරයක් R ධන 3 මේ මෙයාට පස්සේ මෙයා එකකින් වැඩිලා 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 3ට පස්සේ 4 4ට පස්සේ 5 5ට පස්සේ 6 කියලා කියන සංඛ්‍යානුක්‍රමය ගත්තාම
එයා R ඇසුරෙන් ප්‍රකාශ කරා R ධන 2යි එහෙනම් සාධාරණ පදයේ ගත්තොත් හැමතිස්සෙම එකක් විදියට තියෙනවා ලවය ලවය 1යි හරිය හරිය පද දෙකක ගුණිතයක් එක පදයක් ගත්තා මුල් පදේ අපි ගොඩනගාගත්තා R ධන 2යි සාධාරණ පදේ එහෙනම් එයාට වඩා එකකින් වැඩි අවස්ථාව තමයි विशेष सतहन पदय කැලී දෙකකට කඩන්න කවන්නේ එහෙම ලියන්න හරි අපිට ඕනේ ඒක මේ විභාගයේදී ලියන්නේ නැහැ නමුත් ඔයාලට තේරෙන්නේ නැහැ ඕනි ඒ නිසා එහෙම ලියන්න මෙම සාධාරණ පදය කැලී දෙකකට කඩන්න අර ඒ දෙක ඍණ ලකුණකින් සම්බන්ධ කරන්න අදහස තේරෙනවද අදහස තේරෙන්නේ නැහැ ඕනි මෙම සාධාරණ පදය කැලී දෙකකට කඩන්න ඍණ ලකුණකින් සම්බන්ධ කරන්න මෙම සාධාරණ පදය කැලී දෙකකට කඩන්න ऋण लकुण संबंध करेम साधारण पद कैली दिख कट कड़ीण लकुण की संबंध कराम तेरने हिंसा हगनी मेम साधारण पद कैली दिख कट कड़ ऋण लकुण की संबंध करेम साधारण पद कैली दिख कट कड़ ऋण लकुण की संबंध करेम साधारण पद कैली दिख कट कड़ ऋण लकुण की संबंध कर හරි දැන් ලියන්නේ ඊළඟ තරු ලකුණ දාලා මෙහි රටාව ඒ කියන්නේ මේ UR වල රටාව කියන්නේ හරි මෙහි රටාව නියතයක් බෙදීම මෙහි රටාව නියතයක් බෙදීම ඊළඟ තරු ලකුණ දාලා ලියන්න මෙහි රටාව නියතයක් බෙදීම හරේ සාධක දෙකක ගුණිතයක් ලෙස පවතී මෙහි රටාව නියතයක් බෙදීම හරේ සාධක දෙකක ගුණිතයක් ලෙස පවතී මෙහි රටාව නියතයක් බෙදීම හරේ සාධක දෙකක ගුණිතයක් ලෙස පවතී මෙහි රටාව නියතයක් බෙදීම හරේ සාධක දෙකක ගුණිතයක් ලෙස පවතී මෙහි රටාව නියතය බෙදීම හරයේ සාධක දෙකක ගුණිතයක් ලෙස පවතී මෙහි රටාව නියතයක් බෙදීම හරයේ සාධක දෙකක ගුණිතයක් ලෙස පවතී ඒවා එකම හැඩයෙන් යුක්තයි මේ R ධන 2 R ධන 3 ඒකටම ලියන්න ඒවා එකම හැඩයෙන් යුක්ත වේ ඒවා එකම හැඩයෙන් යුක්ත වේ ඒවා එකම හැඩයෙන් යුක්ත වේ දැන් ලියන්න දැලියන මෙන්න මෙහෙම කාරණයක් අපහු තරු ලකුණු දාලා කියන්නේ තරු ලකුණු දාලා කියන්නේ මෙහි හරය සෝරි මෙහි ලවය සෝරියා මෙහි ලවය මෙහි ලවය මෙහි ලවය හරේ මෙහි ලවය හරේ සාධක ඇසුරේ ප්‍රකාශ කරමු මෙහි ලවය හරේ සාධක ඇසුරේ ප්‍රකාශ කරමු හරි මෙහි ලවය හරේ සාධක ඇසුරේ ප්‍රකාශ කරමු हरे साधक ऐश्वर्य प्रकाश करमु पलवी कारण मेन मे साधारण पदेस संबंध करितरम भाविता करण कारणे हरे ओयाट इन साधारण पदय ओयाट इन साधारण पदय ओया खड़न विनो साधारण पद कोटस देखकट खड़ागन ඒ කැඩීමේදී ඒ කඩන කොටස් දෙක ඍණ ලකුණකින් සම්බන්ධ කරනවා දැන් එතනදී මෙන්න මේ රටාව හඳුනා ගන්න වෙනවා මේ රටාව හඳුනා ගන්න වෙනවා හරි මේ රටාව හඳුනා ගන්න වෙනවා මෙතනදී UR සමානයි කියලා තියෙනවා 1 යට R ධන 2 බෙදීම R ධන 3 දැන් 1 කියන්නේ නියතයක් නියතයක් බෙදීම සාධක දෙකක ගුණිතයක් විදියට තියෙන එකද සාධක දෙකක ගුණිතයක් මොනවායි කියනවා නියතයක් බෙදීම ඒකජ සාධක දෙකක ගුණිතයක් එකම රටාව මේක ඵල ඊළඟ පදයට පස්සේ පදෙමේ R ධන 2 R ධන 3 එක රටාවක් තියෙනවා අනේ නිසා
මෙයා ප්‍රකාශ කරනවා මෙහෙම මේ UR කියන එක ප්‍රකාශ කරනවා මෙන්න මෙහෙම එයාගේ ලවය ප්‍රකාශ කරනවා පුතේ හරේ සාදක ඇසුරෙන් හරේ සාදක ඇසුරෙන් හරි හරේ සාදක ඇසුරෙන් මෙතන ලියන්න වෙන පාඩකින් ලියන්න හරි හරේ සාදක ඇසුරෙන් දැන් මම මෙතෙන්ට ගන්නම් UR සමානයි 1ට මම මෙන්න මේ කරන දේවල් ටික හොඳට ඔලුවට දාගන්න හරි මම මේව කටපාඩම් කරන්න කියන්නේ මේව ඔලුවට දාගන්න විභාග ගානේදී ඔයාට කඩන්න ඕනි පියවර ටික දෙනවා හරි විභාග ගණන් අපි හදමුකෝ විභාග ගණන් හදනකොට ඒව පැහැදිලිව පේනවා එතකොට මේ ශ්‍රිතය අපිට හොයාගෙන අපිට යන්න ඕනි රටාව දෙනවා විභාග ගන්න පට ලේසි හරි මම මෙතනදී හිතන්නේ හුරු කරන්න දැන් UR කියන එක සමාන වෙන්නේ 1 8 2 8 3 මම කිව්වේ මෙන්න මෙයා කෑලි දෙකකට කඩා ගන්න ඍණ ලකුණකින් අනිවාර්යයෙන්ම සම්බන්ධ කරන්නේ ධන ලකුණකින් නෙමෙයි හරි ඍණ ලකුණකින් සම්බන්ධ කරන්නේ කෑලි දෙකකට මෙයා කඩන්නේ කොහොමද මෙහෙම දෙයක් කරන්නේ නියතයක් බෙදීම සාධක දෙකක ගුණිතයක් විදියට හැසිරෙන නිසා මම මෙහෙම කරනවා මෙන්න මෙයා මෙතන තියෙන හරේ තියෙන දෙවන සාධකය නේ කියන්නේ එකට දෙවන සාධකය කියලා මෙයා පළමු සාධකය සාධකය ඔහොම ලියන්න දෙවන සාධකය පළවෙන සාධකය කියලා ලියන්න ලියන්න මෙහෙම දෙවන සාධකය පළවෙන සාධකය කියලා ලියන්න හරි දෙවන සාධකය පළවෙන සාධකය කියලා ලියන්න ඉක්මන් කරන්න දෙවන සාධකය පළවෙන සාධකය හරි දැන් ඔයාලට පේනවද නැහැ මෙන්න මෙහෙම කාරණයක් මම මෙන්න මෙහෙම දෙයක් කරනවා හොඳට අහගෙන ඉන්න මම මෙහෙම කරනවා මම මෙහෙම කරනවා UR සමානයි දැන් එහෙමම තියාගෙන මම මෙහෙම කරනවා දෙවන සාධකයෙන් පළවෙන සාධකයේ අඩු කරලා බලනවා දෙවන සාධකයෙන් අඩු කරනවා පළවෙන සාධකයේ බලනකො මේ කරනදී මෙතන R ධන දෙකයි යට හැමෝ ලියනවා හරි කරන දේ බලාගෙන ඉන්න ඔන්න මල්ලි වයි UR සමානයි මම ලවය ප්‍රකාශ කරා මෙහෙම ලවය ප්‍රකාශ කරා මෙහෙම ලවය ප්‍රකාශ කරනවා දෙවන සාධකයෙන් පළවන සාධකයට අඩු කරලා බලනවා මේ දෙවන සාධකයෙන් පළවන සාධකයට අඩු කරලා බලනවා කවුද R ධන 3 ඍණ R ධන 2 දැන් මෙයා උඩ සුළු කරමු බලන්න උත්තරේ 1 එයිද කියලා 1 එනවා නම් වැඩේ හරි හරි R ධන 3 ඍණ R ඍණ 2 ධන R ඍණ R කැපෙනවා 3ෙන් 2ක් ගියාම එකයි හරිනේ වැඩේ ගොඩනේ මොකද්ද මේ කරේ තරු ලකුණක් දාලා ලියන්න ලවය සමානයි දෙවන සාධකයේ ඍණ පළවන සාධකයේ ලෙස ගන්න කරමු කාරණේ ලියන්න ලවය සමානයි දෙවන සාධකයේ ලෙස ලවය සමානයි මෙතන කරමු කාරණේ ලියන්න හරි මොකද්ද කරේ ලවය කියන්නේ උඩ කියන කීර උඩ කියන ලවය සමානයි දෙවන සාධකය හරි ඍණ පළමු සාධකය මේ කාරණේ ලියන්න එතකොට ඔයාලටත් ඒ විදිහට හිතන්න පුළුවන් වෙන්න ඕනි මම මේ කරන දේ මම කටපාඩම් කරනවා ඔබ මෙහෙමනම් කරලා මේ විභාග ගන්න හදන්න අමාරුයි හරි ඒ නිසා මේක මේ රටා හඳුනා ගැනීම කරන්න ඕන රටා හඳුනා ගත්තාන් පස්සේ ඔයාලට විභාග ගන්න ඕනම ගන්නක් හදන්න පුළුවන් ගැරන්ට් කරනවා ඕනම ගන්නක් හදන්න පුළුවන් ඒ නිසා මම මේ පාඩම අවසන් වෙනකම් හැම දවසකම සම්බන්ධ වෙන හැම බදලකම තියෙනවා ඒ හැම බදලකම ක්ලාස් එකට සම්බන්ධ වෙලා වැඩි දියුණු දාගන්න හරි එක දවසක් හරි ඉස්සුනොත් ඒක මම දන්නේ හරි ඒ නිසා හැම දවසකම අලුත් දේවල් ශ්‍රේණිය යටතේ කතා කරමු හරි එතකොට ඔයාලට පේනවද නැහැ දැන් මේක අමතර නෝට් එකක් මේක අමතර නෝට් එකක් මේක අමතර නෝට් එකක් ගානට අදාළ නැහැ ගානේ ඇත්තම ගොඩනැගුණු ආකාරය තමයි ලිව්වේ මම හරිනේ මේ ටික දැන් ලිව්වා ආ දැන් එහෙනම් මම මෙතනින් පටන් ගන්නම් ගාන මේ පැත්තෙන් පටන් ගන්නම් දැන් UR සමානයි R ධන 3 වාරයක් ඍණ R ධන 2 අපුතේ මෙයා බෙදීම R ධන 2යි කවුද R ධන 3යි මෙහෙමනේ මට මෙයාව මේ සිටයෙන් බෙදන්න පුළුවන් මෙයාව මෙයාගෙන් බෙදන්න පුළුවන් හරි වෙන වෙනම බෙදන්න පුළුවන් නේ හරි වෙන වෙනම බෙදන්න පුළුවන් එහෙනම් මම කියනවා මේ UR සමානයි R ධන 3 යට R ධන 2 වාරයක් R ධන 3යි හරි ඍණ R ධන 2 යට
ආර්ධන දෙක වාරයක් ආර්ධන 3යි. දැන් මෙයාට මෙයා කපලා දාන්න. U R සමානයි 1ට ආර්ධන 2යි. ඍණ මෙයාට මෙයා කපලා දාන්න පුළුවන් 1ට ආර්ධන 3යි. මේ බලන්න. දැන් මෙතනදී ඔන්න මම කරන දේ බලන්න. හරි මෙතනදී මම කරන දේ බලන්න. දැන් ඔයාලට මම බහුපදිසිත කියලා කියන පාඩම කරා. ඒකේ සියලුම සිද්ධාන්ත අවසන් වෙලා තියෙනවා. මිශ්‍ර ගැටළු ටිකක් තමයි පොඩ්ඩක් තව හදන්න තියෙන්නේ. දැනුම පොඩ්ඩක් වර්ධනය කරන්න. දැන් එතනදී මම කිව්වා සිතයක් කියලා කියන එකක් අංකණය කරනකොට අපිට fx gx hx rx ඔවගේ සංකේත භාවිතා කරන්න බෑ. ඒක වරහන් ඇතුලේ හිර වෙන්නේ කවුද විචල්‍යය. ඒක බහුපද සිතයක් කියලා කියන එකක් අපිට ඔය විදිහට ලියන්න පුළුවන්. ඉතින් සිතයක් කියලා කියන එකක් හැමතිස්සෙම බහුපද සිතයක් වෙන්න ඕනේ කියලා එහෙම කතාවක් නෑ. සිතයක් කියලා කියන්නේ පරිමේය සිතයක් වෙන්නත් පුළුවන්. පරිමේය කියලා කියන්නේ ඒ කියන්නේ ඉර උඩ බහුපද සිතයක් තියෙනවා. ඉර යට බහුපද සිතයක් තියෙනවා. එතකොට බහුපද සිත දෙකක බෙදීමක් විදියට තියෙනවනම් අපි ඒකට කියනවා පරිමේය සිතයක් කියලා. බහුපද දෙකක බෙදීමක් විදියට තියෙනවනම් ඒ අපි කියනවා පරිමේය සිතයක් කියලා. හරි? ඉතින් ඒ දෙන්නම හිතනකො දැන් x ධන 2 බෙදීම x ධන 3 මට එන්නේ දෙන්නම එකට ගන්න පුළුවන් fx කියලා. ඕනම මට අංකණය කරන්න පුළුවන්. පැහැදිලිද? එතකොට අපිට යම් කිසි ශ්‍රිත දෙකක අනුපාතයක් අපිට ශ්‍රිතයක් විදිහට සලකන්න පුළුවන්. දැන් x වර්ගය ධන 2x ධන 1 කියලා කියන එක අපිට fx විදිහට ගන්න පුළුවන් නේ. ඕන gx විදිහට ගන්න පුළුවන්. ඒ යා බහුපද ශ්‍රිතයක් නිසා ශ්‍රිතයක් විදිහට අංකණය කරනවා. පරිමේය ශ්‍රිතයක් කියන්නේ ශ්‍රිතයක් නිසා ශ්‍රිතේ අංකණය අපිට භාවිතා කරන්න පුළුවන්. ඒ නිසා බලන්න දැන් මෙතන විචල්‍යය කවුද? R. මෙතන විචල්‍යය R. හරි මම මෙන්න මෙයා හිතුවොත් FR කියලා. මම මෙයා හිතුවොත් FR කියලා. හරි මෙයා හිතුවොත් මෙහි FR සමානයි 1ට R ධන 2. ගණන් දෙකක් තුනක් හදනකම් මේ කාරණා මම කියන දේවල් ටික හොඳට අහගෙන ඉන්න. ඒක තමයි වෙන්න ඕනේ. හරි. FR සමානයි 1ට R ධන 2 නම් අපි මේ R වෙනුවට R ධන 1 දාමු. R සමානයි R ධන 1 විට. හරි. F R වෙනුවට R ධන 1 දානවා. සමානයි 1ට සිතේ R වෙනුවට R ධන 1 දාන්න. R ධන 1 ධන 2 සමානයි 1ට R ධන 3. එහෙනම් පුතේ ඔයාලට පැහැදිලි වෙන්න ඕනි මෙයා මම FR විදියට ගත්තොත් මෙතන තියෙන්නේ මේ සිතේ කවුද? FR ධන 1 කියලා. මම ඔයාලට ඒක අරන් පෙන්නුවා. මම FR කියලා අරගෙන මෙයා FR කියලා දාන්නේ නැතුව මම මෙයාව FR කියලා හිතුවා. හිතලා මේ R වෙනකොට මේ වරහන ඇතුලේ හිර වෙලා ඉන්න ගලව ගන්න බැරි විදියට හිර වෙලා ඉන්න R වෙනුවට R ධන 1 දාලා බැලුවා. එතකොට එයා ඇත්තටම 1ට R ධන 3 කියන්නේ FR ධන 1. එහෙනම් පුතේ මෙතනදී ඔය විදියට UR අපිට ශ්‍රිත දෙකක අන්තරයක් මේ මම UR කියලා කියන එක මෙන්න මෙහෙම ගත්ත UR කියලා කියන එක කෑලි දෙකකට කඩලා තියෙනවා. අදහස පැහැදිලිද? මම කිව්වා මේ ශ්‍රේණි ගාන එකතුව ගන්න නම් ඔයා මොකද්ද කරන්න ඕනි? එතනදී UR කෑලි දෙකකට කඩන්න ඍණකින් සම්බන්ධ කරන්න. ඇත්තනේ කතාව. UR කෑලි දෙකකට කැඩිලා ඍණකින් සම්බන්ධ වෙලා. ඉතින් මෙහෙම තියනවට වඩා මේක ලස්සනයි පුතේ. මෙන්න මෙහෙම තිබ්බොත්. මොකද්ද? මෙයා ශ්‍රිතයක් විදියට ගත්තා, මෙයා ශ්‍රිතයක් විදියට ගත්තා. එහෙනම් මට මෙතනදී ප්‍රතිඵලය ලියන්න පුළුවන්. දැන් මෙයා කෙටි කරලා මෙහෙම UR සමානයි FR ඍණ F ආදානක කියලා. කටපාඩම් කරන්න එපා. මේවා සූත්‍ර නෙමෙයි, මේවා ගොඩනගාගත්ත දේවල්. හරි. කරපු දේ පැහැදිලි නම් ඉච්චරයි වෙන්න ඕන. එතකොට මම පටන් ගත්තේ කොහෙන්ද? මේ ගාන පටන් ගත්ත තැන. මෙතන ඉඳලා පල්ලෙහාට ගියා. UR ලිව්වා. ඊට පස්සේ එතන ඉඩ නැති නිසා උඩට ගිහිල්ලා ওই විදියට ලවය කියලා කියනක දෙවන සාධකයේ දින පළවන සාධකයේ කියලා අරගෙන බැලුවා. ඇත්තටම ඒ ලවය එනවා. අඩුපාඩු නෑ. ඒ මෙයා ලවේ විතර ප්‍රකාශ කරන්න පුළුවන්. අවුලක් නැහැනේ. හරි. එහෙනම් මම කරපු දේ හරි. ඊට පස්සේ මං ගාන ওই දෙක වෙන වෙනම බෙදුවා. දෙන්න වෙන වෙනම හරියෙන් බෙදුවා. අන්න මට කොටස් දෙකකට UR කඩා ගන්න පුළුවන් වුණා. මම මෙයාව FR කියලා හිතුවා. එහෙනම් තමයි මේ තියෙන්නේ කවුද? FR ධන 1 අවස්ථාව. R වෙනුවට හිර වෙලා තියෙන R වෙනුවට
ආර්ධන එක දැම්ම හම්බුද ඒ ආර්ධන තුන විදිහට හැසිරෙනවා ඒ කියන්නේ ආර්ධන තුන ඒ කියන්නේ u r සමානයි f r n f ආර්ධන එක දැන් තමයි ගේම දැන් බලන්න මොකද කරන්න කියලා මට කියන්නේ මේ ටික ලියාගෙන ඉවරද කියලා හරි ලියාගෙන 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 මම වෙලාව දෙනවා කට්ටිය ලියාගන්න දැන් නංග අවුලක් නැහැ ක්ලාස් එක දිගට කරගන්න පුළුවන් මේ චාර්ජින් අවුලක් නැහැ හොඳයි කේස් එක තිබ්බේ මේ චාර්ජ් බෑලා මම දන්නෙත් නැහැ ක්ලාස් එක කරලා පටන් අරගෙන ටික වෙලාවක් ගියාන් පස්සේ තමයි දැක්කේ මොකක් කරේ චාර්ජර් එකේ පින් එකේ මොකක් කරේ කේස් එකක් වැදිලා නැහැ හරියට ලස්සන පාඩම පුතේ මේක පට්ට පාඩම ගේමක් නැතුව කොට දාගන්න පුළුවන් මෙයත් එක සෙට් වෙන්න පුළුවන් කොටසක් තමයි විභාගය තුලදී එක්කෝ ශ්‍රේණිත් එක සෙට් වෙන්න පුළුවන් දීපද ප්‍රසාරණය කියලා කියන කොටස සෙට් වෙන්න පුළුවන් විභාගය තුල අපිට 12 වෙන ප්‍රශ්නේ විදියට එන්නේ මෙයා ඒ කියන්නේ සෙකන්ඩ් පේපර් එකේ PO පාර්ට් එකේ දෙවෙනි ප්‍රශ්නේ මෙයා එතකොට මෙතනදී මේ ශ්‍රේණි කියලා කියන ගාණ එක ඔයාට සෙට් වෙන්න පුළුවන් පළවෙනි කොටස විදියට දීපද ප්‍රසාරණය නැත්තම් සංකරණ සංයෝජන නැත්තම් මාපාංක සමානතා මම මේ පාඩම් පස්සේ මේ පාඩම් වලට යනවා හරි ලබන සතියේ ඉඳලා ඇප්ලයිඩ් පටන් ගන්නවා ඇප්ලයිඩ් දවස් දෙකක් මම සෙට් කරගන්නවා මම ඇප්ලයිඩ් ටික තියාගෙන ඉතියේ ළඟටම ඇවිල්ලා කියලා දෙන්න ඕනේ නිසා නමුත් දැන් ඒක දිගින් දිගටම මේ කේස් එක යන නිසා මේ හරියන්නේ නැහැ කැම් එකක් දැන් අවුලක් නැහැ නේ හොඳට පේනවා ඒ නිසා මම ඇප්ලයිඩ් ටිකත් ඔය විදිහටම පටන් ගන්නවා දස් දෙකක් දාලා ඔවිදේට ඇප්ලයිඩ් ටික කරනවා පියෝ මං පාඩම් ටිකක් ඉදිරියට ගෙනිහිල්ලා ඊට පස්සේ මං ඇප්ලයිඩ් වැඩිපුර කරනවා හරි ඔයාලගේ පේපර් එකට සෙට් වෙන්න ඕන නිසා තමයි මම මේ මුල් කලණය කොටසට වෙනකම් මං දැන් ඇවිල්ලා තියෙනවානේ මූලික සීමාව වෙනකම් මං කරලා තියෙනවානේ ඒ කොටස් ටික හරියට කරන්න වීඩියෝස් ටික ආපහු බලන්න හරි වීඩියෝස් ටික ආපහු බලලා දැන් ඒවා වේගෙන් බලන්න වේගෙන් බලන්න එකපාරක් දෙපාරක් බැලුවා නම් වේගෙන් බලලා ඒ අදහස ගන්න. වේගෙන් බලන්නේ කොහොමද කියලා බලන්න. ප්ලේයර් වලින් බලන්න ගන්න ස්පීඩ් වැඩි කරලා. මගේ මගේ කටහඬ වෙනස් වෙයි හැබැයි ගණන් ගන්න. අදහස ගන්න විතරයි නේ මම. මම බලන්නේ එහෙමයි. මම ඔය පැය 3 ඒවා පැය 4 ඒවා මේ මම බලන විනාඩි 30 කින් වගේ බලනවා. පට්ට වේගෙන් බලනවා. දඩබඩ ගන්න මට ඕනේ අයිඩියා එකක් ගන්න විතරයි. ඒ අපි කැම්පස් කාලෙත් එහෙමයි ඉන්නේ. ඉක්මනට තීරණ ටික ගොඩ දාගන්න අහලා තියෙනවා නේ පටපට ගාලා වේගින් අහගෙන යනවා. ඉතින් ඒකට දෙපාරක් තුන්පාරක් මුලින් බල්ල ඉන්නවා. ඇතුව තීරෙන්නේ නැහැ. හරි නේ. අදහස පැහැදිලිද? එහෙනම් මෙයා වෙනකම් මං ආවා. මට කියනකෝ මං එහෙකට මකන්නද? අතුස්සන් බලන්න මේ ටික ලියාගෙන ඉවරයි. දැන් පේපර් එකේ දීලා නැති නේ පුතේ පේපර් එකේ ගණන් ටික හදන්න හරි පේපර් එකේ ගණන් ටික හදන්න මේවා කියලා කරපු පාඩම් ටිකෙන් ඔයාලා ඊටම කොට දාන්න මිස් වෙච්ච කොටස් මම ඔයාලට කියලා දෙනවා හරි ඉතින් දැන් ආයි කියන්න එපා තීරි මට මිස් තීරි මන් දන්නේ පළවෙනි පාඩමේ ඉඳලා ඔයාලට ආයි කියලා දුන්නා. ඔයාලට මේ
නිවන්ත මේ චුටක් ඉවසන් හරි මේක මේ මොකද්ද කරන්න කියලා තාම පැහැදිලි නෑ මේක මොකද්ද තාම වෙන්නේ කියලා ඔයාලට මම දන්න පැහැදිලි නැති වෙයි නමුත් මම මේ කරන දේ කරගෙන යනකොට මම ඊට පස්සේ සම්පූර්ණ ගානක් හදනවා හරි තාම මේ මම කොටස් කොටස් වශයෙන් හදන්නේ ඊට පස්සේ ඊළඟ ගානේ ඉඳලා මම හදන ආකාරය චුටක් පැහැදිලිව පළවෙනි ගානේ ඉඳලා කොටස් වශයෙන් තේරුම් ගන්න එතකොට ගණන් කිහිපයක් කරනකොට මේ ගාන රටාව හු වෙනවා එහෙනම් දැන් UR කියලා කියන එක ආවේ පුතේ මෙතන FR හරි ඍණ FR ධන එක මොකද්ද වෙන්නේ කියලා ඊළඟ ගානේදී හරියටම තේරෙයි දැන් මම මෙන්න මේ කාරණා ටික කරගෙන යනවා R ට එක දානවා R ට එක දැම්මම කවුද එන්නේ U එක සමානයි මෙතන කවුද F එක මෙතන කවුද F දෙක මම මෙතන R ට දෙක දානවා R දෙක දැම්මම කවුද එන්නේ U දෙක මෙතන කවුද F දෙක ඍණ මෙතන කවුද F 3 වෙනවා මම R ට 3 දානවා U 3 සමානයි කවුද F 3 ඍණ කවුද මෙතන F 4 ඒක කොහොමද F 4 මේ R වෙනුවට ඉතින් 3 දානවා 3 දැම්මම 4යි ඊට පස්සේ මම R ට 4 දානවා R 4 දැම්මම U 4 සමානයි F 4 ඍණ F 5 ඔය විදිහට නම් මුල් පද බෝඩ් එකේ උඩ ටික බෝඩ් එකේ උඩ ටික හා චුට්ටක් ඉන්න දැන් ෂේප් නේද අපොඩක් කි अरे संपूर्ण बोर्ड मरियां बोर्ड हरी मैं मैं हरी मेन मे यूआर की साधारण पदे मंकने खड़ाने मुखदेशन यूआर कोटस देगा खड़ागत्ते මොකද්ද අපේ ප්‍රශ්නේ මොකද්ද මෙන්න මේ ශ්‍රේණිය අයික වෙන එතකොට ඒකේ රටාවක් තියෙනවා පුතේ රටාව මුලින්ම හඳුනගන්න UR මා කොටස් දෙකකට කඩලා ওই විදිහට ශ්‍රිත දෙකක අන්තරයක් විදිහට ප්‍රකාශ කරනවා දැන් R සමාන 1 ඒ ඉඳලා ওই විදිහට ආදේශ කරන්න ওই විදිහට ගන්න දැන් මෙහෙම දෙයක් තියෙනවා දැන් මෙහෙම දෙයක් තියෙනවා මුල් පද 4 ලියා ගන්න ඊට පස්සේ ওই විදිහට උඩට 4ම කියන්නේ 3ක් ලියවම ඇති තුනක් ලියවම ඇටි සමහර ගණන් වලදී තියෙන එක රටා වෙනස් ඒවා මම ඉස්සරහට කියන්නම් හරි දැන් ට ලියනකො මුල්පද 3ක් ලියුවම අපේ රටාව වෙනවා මුල්පද 3 ලියුවා ඊළඟට අග්ගපද 3 ලියන්නේ ඒ කියන්නේ R සමාන N දාන්න R සමානයි N R සමානයි N විතර U එන්නේ මෙයාට U එන්නේ එයා සමාන එන්නේ FN කවුද ඍණ FN දාන එක මං R වලට එන්ඩ්‍රින් එක දානවා එන්ඩ්‍රින් එක විතර මෙතන කවුද U එන්ඩ්‍රින් එක සමානින් කාටද FN එන්ඩ්‍රින් එක ඍණ F මෙතනට එන්ඩ්‍රින් එක දැම්මම කවුද FN වෙනවා හරිනේ සුළු කිරීම තේරෙනවානේ ආ R වලට එන්ඩ්‍රින් දෙක දානවා අහගෙන ඉන්න හරි වෙන වැඩ කරන්න එපා එන්ඩ්‍රින් දෙක මෙයා සමාන වෙනවා කවුද F N ඍණ 2 ඒක කොහොමද එන්නේ R වලට N ඍණ 2 දැම්මා ඍණ F N ඍණ 2 ධන 1 කියන්නේ N ඍණ 1යි හරිනේ අදහස පැහැදිලි ඔය විදිහට අපිට පුතේ පල්ලෙහාට ලියා ගන්න පුළුවන් N වෙන කම R ලගේ 1 ඉඳලා N දක්වා මේ R වෙනුවට 1 ඉඳලා N දක්වා ආදේශ කරනවා කියන එක තමයි මේකේ අදහස ඔය විදිහට පල්ලෙහාට ලියන්නේ N දක්වා ඔය විදිහට ලියන්න පුළුවන් මුල් පද 4 ලිව්වා අවසන් පද 3 ලිව්වා ඔය විදිහට ලියාගෙන ගියා ඉතින් මෙතනදී මුල් පද 3යි අවසන් පද 3යි කියලා කියනවා නම් හරි. දැන් මම මේ ගානේ මෙන්න මෙහෙම දෙයක් කරනවා. මේ ගානේ ඔය විදිහට උඩේ ඉඳලා පල්ලෙහාට එකතු කරනවා. උඩේ ඉඳලා පල්ලෙහාට එකතු කරනවා. සම්බන්ධතාවයක වම් පැත්ත වෙනම එකතු වෙනවා, දකුණු පැත්ත වෙනම එකතු වෙනවා. හරි? සම්බන්ධතාවයක් එකතු කරනකොට මෙහෙමයි වෙන්නේ. වම් පැත්ත වෙනම එකතු වෙනවා, දකුණු පැත්ත වෙනම එකතු වෙනවා. දැන් මේ ටික එකතු කරන්න කියන්නේ මොකක්ද මෙතන එකතු කරනකොට U1 U2 U3 ඔය විදිහට තිත් ටිකක්
मेतन ऋण एफ देख ऋण एफ तुन ऋण एफ हटर ऋण एफ कहा ऋण एफ एन ऋण एक ऋण एफ एन ऋण एफ एन धन एक मेतन तीन आगे सांगुन के धन मेतन तीन आगे सांगुन के ऋण एनसा मे प्रकाश ने वम पैते दकुन पैते हर हट मेम कपल दान एकम पद देख लकुन विना हर यालू मुखकर यू एन ऋण देख धन यू एन ऋण एक धन यू एन समान मेतन एफ एक ऋण एफ एन ऋण एक एफ एक ऋण एफ एन धन एक मे दकुन पे मे पदे सह मे पदे विटर एफ एक मे आगे लकुन ऋण एफ एन धन एक हरणी दिन मे यू एक यू देख यू तुन यू एन ऋण देख यू एन यू यू एन ऋण एक यू एन मट मेव खेतीकरण पुलवा सीक्मांकने मट मेव खेतीकरण पुलवां सीक्मांकने मट मेव खेतीकरण पुलवां सीक्मांकने हरे सीक्मांकने खेतीकरण पुलवा एनिसा मंग मेव सीक्मांकने मेन मेहम सीक्मा आर समान मैं साधारण पद यू आर प्रकाश करना पुलवा मैं सीलम पद नियोजन करना साधारण पद यू आर के तो आर समान यू आर के अने यू एक यू देख यू तुन यू एन ऋण देख यू एन ऋण एक यू एन के ना मैं सीलम पद वाले एक तु गण की नहीं कहता मैं क्या कहा सर यार समान है ना हाउद एफ एक ऋण एफ एन दान एक अरे एफ एक ऋण एफ एन दान एक ओडे ओडे दिगट ओनी गान हदन है हरे ईलंग गाने में रटाव हदागने ना मा गाना तुनक मंग हदला पेड़ना ना मा ईट बस से वाल रटी ने तने एक हदन हरे नी इंसा विश्वास से दिया रख मेरा गेम अपने मेरे पाट्टा लेसी गाना देख कर खुदे अटके तेरे नोने हम गाने को मेरे को मरकाव दिए यह मटा में इतने सिग्मा आर समान है एक ऐसी टेन दफा यू आर समान है इनपुटे का उधर एफ एक रीन है एफ एन डाने का तमें आसान है नहीं तुरुनी दे है भाई मैं देना का उधर क्या लगाने है भाई एफ आर की लगी नहीं क्या ना का उधर क्या लगाना है एफ आर समान है कार्ड दे एफ आर समान है कार्ड दे एक यात्र आर डाना देखने है दे एक यात्र आर डाना देख देखने दावे एक यात्र आर दान देख ओ हरे दें एफ का क्या नुकसान है आर रूनों में देखा आदेश करामा आर समान है एक तभी तो एफ के आगे हुआ गया पुलवां एफ के आगे हुआ गया एफ आर दान निशा
මෙයා නිසා අපිට f එක හොයා ගන්න පුළුවන් 1 යට 1 දන 2 ඒ කියන්නේ 3 න් 1යි ඊට පස්සේ මේ r වෙනුවට n දන 1 දාන්න f n දන 1 කියන්නේ ඕකනේ r සමානයි n දන 1 විට හරි එහෙනම් f n දන 1 එයා සමානයි 1 යට n දන 1 දන 2 සමාන කිය 2 යට n දන 3යි දැන් මේ ප්‍රකාශනයට ආදේශ කරන්න ඒ කියන්නේ r සමාන 1 සිට n දක්වා ur සමානයි f එක කියලා කියන්නේ පුතේ 3 න් 1යි ඍණ f n දන 1 කියලා කියන්නේ 1 යට n දන 3යි හරි මෙන්න මෙයා තමයි අපි මෙතනදී මේ ශ්‍රිතේ මේ අපි අර දානෙදී එකතුව විදියට ගන්න ශ්‍රේණිය එකතුව විදියට ගන්න ඕනෝක අදහස් පැහැදිලිද හරි අදහස් පැහැදිලිද මම ඊට පස්සේ මේ ගානේ සාරාංශයක් ලියනවා මේ ගානේ සාරාංශයක් ලියනවා ඊට පස්සේ හැම ගානකම ඒ රටාව හඳුනාගෙන ඔයාලා ගාන හදාගෙන යන්න ඕනි හරි මේක ලියා ගන්නකෝ අපි ඊළඟ ගාන හදන්න කලින් පොඩි සාරාංශයක් ලියලා වැඩේ පටන් ගමු මම හිතනවා තා චුට්ටකින් ඔයාලා තමන්ගේ වැඩ ටික පටන් ගනී කියලා හරි දක්ෂයෝ වගේ වැඩ කරලා පටපට ගාලා තමන්ගේ ආන්සර්ස් ටික දාන්න ඕනි බට මේ ගාන ගේමක් නැතුව හදන්න පුළුවන් හරියට අදහස ගනිලා ඒ නිසා වැඩ ටික කරන මහන්සි වෙන්න මේ වෙලෙම කොට දා ගන්න අපහු තව වෙලාවක් ඉදිරි කරගන්න එපා දැන් වීඩියෝ කොට ගහILLනේ නේ කෙමිස්ට්‍රි එහෙමයි ෆිසික්ස් එහෙමයි තමන් එක් මොහොතක හරි ක්ලාස් එක කැන්සල් වුණොත් තමට සම්බන්ධ වෙන්න බැරි වුණොත් හැබැයි සර් ක්ලාස් එක කරලා තමන්ට සහභාගී වෙන්න බැරි වුණාට සර් ක්ලාස් එක කරලා ඒ කියන්නේ තමන්ට කොට ගහනවා කියන එක නිසා දවසකට පැය 5ක් ගත්තොත් පුතේ ඔය පැය 5ම වීඩියෝ එක බලන්න කියොත් මාර්ගියන ඒකත් අපරාදී. නිසා ඔන්ලයින් නැවිලා වැඩේ කරගන්න එක තමයි හොඳම දේ. සෝමා ලිමිටඩ් පැකේජ් එකක් ගහගන්න. පැකේජ් එක ගහගෙන ඉතින් වැඩේ කොට දාන්න. ඩේට පැත්තකින් මට ඒක කරන්න බෑ. මම මේ පැත්තෙන් මම සපෝට් එක දෙන්න උපරිම ක්ලාසස් වැඩි පුර දාලා අතීර ටික මම පොඩ්ඩක් ඉස්සරහට ඇදගෙන යන්නම්. පාඩම් ටික ඉස්සරහට ඇදගෙන යන්නම්. මගේ පැත්තෙන් මම සපෝට් එක දෙනවා. ඉකොනොමිටිය මම ආයි කරලා දෙනවා හරි. සා යම් මට්ටමකට දැන් ඔයාලා දක්ෂ වෙන්න ඕනි හරි. වැඩි කරා. මට කියන්න මේක ලියලි ඉවරයි. ලියලි ඉවරයි. චුට්ටක් පුතේ අත උස්ස. ලියලි ඉවරයි. ලියලි ඉවරයි. වැඩ කරන්න තමන් තනියෙන් වැඩ කරන්න ඕනේ තමන්ට කවුරුවත් වැඩ කරන්න එක ළමයි මගෙන් උත්තර අහනවා මේ ප්‍රශ්නෙට උත්තරේ මොකද්ද කියලා උට විභාගයක් කියලා මගෙන් ප්‍රශ්න ටික දදා උත්තර අහනවා ඔන්ලයින් එක්සෑම් එක. ඕගොල්ලන්ගේ මම ක්ලාස් එක ගියේ. හරි එක්ම ලියද. අපි මේ ගාන හදන සාරාංශය ලියගමු. දැන් ඕනම ගානක් දුන්නොත් මේ ස්ටෙප්ස් ටික හරහා ඔයාලා ගාන ගොඩ ගන්න ඕනි. මොනවා කරනවා? මකන්න බෑ ඔයාලා තාම ලියාගෙන දන්නේ නෑනේ. අම්මා පොඩ්ඩක් කැම් එක පොඩ්ඩක් පස්සට කරොත් අවුලක් වෙයිද, පේනෙයිද බලන් චුට්ටක්. අවුලක් නෑ. ඉක්මනට ලියා ගන්න.
මෙතන තියෙන්නේ මේ r සමානයි 1 සිට n දක්වා sigma u r මේ සීලොම් පද නියෝජනය කරන මේ 1 2 3 එන්ඩ්‍රින 2 එන්ඩ්‍රින 1 මේ ඔක්කොම නියෝජනය කරන එක නේද නම් u r ඒ වචන තේරෙන්නේ නැහැ मेतन मेवागे श्रेणी आश्रित गाना खदन मेन मे प्योर अन्न मेन मे प्योर अन्न हरि मुलिम එයාගේ සාධාරණ පදේ හොයාගන්න ඕනේ. කොටස් දෙකකට කඩලා සාධාරණ පදේ වෙච්ච UR හොයාගෙන එයාව කොටස් දෙකකට කඩන්න ඕනේ. ඍණ ලකුණකින් සම්බන්ධ කරන්න ඕනේ. හරි. මෙතන අපි මුලින්ම කරන්නේ දීලා තියෙන ශ්‍රේණියේ සාධාරණ පදේ වෙච්ච UR ප්‍රකාශ කරන්න ඕනේ. ඊට පස්සේ UR ප්‍රකාශ කරලා ඊට පස්සේ කරන්න ඕනේ දේ තමයි එයාව කොටස් දෙකකට කඩා ගන්න ඕනේ. එයාව ඍණ ලකුණකින් සම්බන්ධ කරන්න ඕනේ. ඊට පස්සේ එයාව නිරීක්ෂණය කරලා FR එකක්ද FR ධන එකක්ද නැත්නම් FR ධන දෙකක්ද එහෙම කියලා හඳුනා ගන්න පුළුවන් වෙනවා. පැහැදිලිනේ? පළවෙනිම කාරණය තමයි මේ ශ්‍රේණි ගානකදී සාධාරණ පදය UR ලබා ගන්න සාධාරණ පදය UR ලබා ගන්න ලියන්න එපා තාම ලියන්න එපා. ඊට පස්සේ U R कोटस देखा कटा विंग कर गाने कोटस देखा कटा विंग कर गाने रिनेंग संबंध कराने रिनेंग संबंध कराने रिनेंग संबंध कराने U R कोटस देखा कटा विंग कर गाने रिनेंग संबंध कराने इलाके के याद यहाँ निरीक्षण ये कर ला हरि रहितान को एग्जांपल एक आप दिए थे और दिए थे एग्जांपल एक आप दिए थे हरे एग्जांपल एक आप दिए थे यू आर की ने के समान है एफ आर रीना दे मेगा ने ना वे एफ आर दा नहीं करनी और नए विधि का हदा करना में विधि का हदा करना इतने दे कोटस दे के टाइम कलर रीने संबंध कर ला एफ आर चीते हम दुना के नहीं मकरन नॉनी इत හඳුනා ගන්න කියන්නේ පමණ කියන පියවර ටික හඳුනා ගන්න ඊට පස්සේ මේ විදිහට සඳහන් කරන්න ඕන ඊළඟ පියවර මොකද්ද ඊළඟ පියවර තමයි r සමාන 1 ඉඳලා u1 u2 u3 ඊළඟට un un ඍණ 1 un ඍණ 2 ඔය විදිහට සමානයි ඔය විදිහට f එක ඔය විදිහට යන්න ඕන මෙතන නම් 2 මෙතන නම් 3 හරි මෙතන කවුද මෙතන 2 ඔය විදියට 3 මෙතන 4 ඔය විදියට ආදේශ කරලා මේ විදියට යනවා මේ ගානේ හැදෙන විදිය කියන්නේ හරි අපි දැන් මේ ඊළඟ ගානේදී මේ රටාව වෙනස් වෙන්න පුළුවන් නමුත් මේකේ සාරාංශයක් ගන්න මෙතන ධන 1යි මෙතන fn ඍණ 1යි ඍණ fn වෙනවා මෙතන fn ඍණ 2යි හරි ऋण एफ एन ऋण ओ विधि अरगे आर सामान आर सामान देख लिया पाता आर सामान तुन आर सामान एन आर सामान एन ऋण आर सामान एन ऋण देख ईट पे मेस कर ඊට පස්සේ වම් පැත්තට වම් පැත්තේ සියම් පාද එකතු වෙනවා දකුණු පැත්තේ ඔය විදිහට එකතු කරනකොට කැපිලා යනවා මෙහෙම රටාවකට මේ ඔය විදිහට රටාවකට කැපිලා යනවා එතකොට මෙයාව එකතු කරනකොට දැන් මෙයාව මෙහෙම ලියන්න පුළුවන් u1 + u2 + u3 + 3 ටිකක්
यू एन ऋण देख धन यू एन ऋण एक धन यू एन समान एफ एक ऋण एफ एन धन एक मेनमे आई पास अभी प्रकाश करना कौद सिग्मा आर समान एक यू आर उदेट एफ एक ऋण एफ एन धन एक अरे मम्मे हद मेघाने सारांश इलांकन वोल्टा ओनी मेम गणने सारांशे के गणने गणने सारांश हरे गणने सारांश मेम गणने सारांश लियान मेम मेम गणने सारांश पलवनीक साधारण पदे यू आर लभागण साधारण पदे यू आर लभागण मेम गणे सारांशे पलवनी के लिए तरल हरे साधारण पदे यू आर लभागण साधारण इलांगिक साधारण पदे यू आर साधारण पदे कमा यू आर कोटस देख कट व्यंकर ऋण संबंध कर साधारण पदे यू आर कोटस देख कट व्यंकर ऋण संबंध कर साधारण पदे यू आर कोटस देखट व्यंकर ऋण संबंध कर साधारण पदे यू आर कोटस देखट प्रवधुनते यू आर कोटस देखट व्यंकर ऋण संबंध कर साधारण पदे यू आर कोटस देखट व्यंकर ऋण संबंध कर साधारण पदे यू आर लियान इट पे यू आर कोटस देखट व्यंकर ऋण संबंध कर हरि इट पे एम गिंग एफ आर यान हदुना गण एम गिंग एफ आर यान हदुना गण ओफे लदन है आगे एम गिंग एफ आर यान हदुना गण एम गिंग एफ आर यान हदुना गण එමගින් FR යන හඳුනා ගන්න. ලියන පුතේ එමගින් FR යන හඳුනා ගන්න. හරි. එමගින් FR යන හඳුනා ගන්න. එමගින් FR යන හඳුනා ගන්න. දැන් මෙතන උදාහරණයේ විදිහට උදාහරණයක් විදිහට ඊළඟ පියවර මේ පියවර විශේෂයි. මේ පියවර තමයි වැදගත්ම. ශ්‍රේණියේ අයිති හොයාගන්න වැදගත්ම පියවර මේක. श्रेणी ऐक्यवागन प्रकाश करना शीत देख का अंतर अनिवार्य में मेद अंतर कड़ागण हर मैं हर पलविनी मेघा सारांश पलविनी मेकतम साधारण पदे यू आर लागन මේ රජුරත් පොඩක් කියන ක්ලාස් එකට සම්බන්ධ වෙන්න කියලා සාධාරණ පදයේ UR ලබා ගන්න. උනිකාන ක්ලාස් එකක් තුවා මේ ඔලින් කියනවා. සාධාරණ පදයේ UR ලබා ගන්න. කරන්ට් එක ගිහිල්ලාද? हरे फोन चोलवाणी साधारण पदे यू आर लागन बलन पलवी कारण साधारण पदे यू आर लागन देवनी कारण समय यू आर कोटस देखट व्यंकर ऋण संबंध कर यू आर कोटस देखट व्यंकर ऋण जटिंग इराक ऋण संबंध कर ऋण संबंध अनिवार्य यू आर कोटस देखट व्यंकर ऋण संबंध कर तमाय एफ आर यान हंदुना गन एफ आर शिते हंदुना गन एफ आर शिते हंदुना गन हरे एफ आर शिते हंदुना गन
F ආශ්‍රිතය හඳුනා ගන්න. හරි F ආශ්‍රිතය හඳුනා ගන්න. කියන පුතේ F ආශ්‍රිතය හඳුනා ගන්න. F ආශ්‍රිතය හඳුනා ගන්න. ඊළඟ කාරණේ ලියන්න. මේ උදාහරණයක් විදිහට මේ ලියලා තියෙන එක පුතේ මේ මේ මෙයා මෙයා තමයි අපිට වැදගත්ම කාරණය. මේ මේ කොටස තමයි අපිට ශ්‍රේණියේ IQ හොයා ගන්න වැදගත්ම කොටස. හරි? මේන්ම පාට් එක. ඉතින් එතන යන UR සමානයි FR න FR ධන 1 විදිහට තමයි මෙතනදී ශ්‍රිතය හැදිලා තියෙන්නේ. ඒ කියන්නේ UR කොටස් දෙකකට කැඩුවහම UR කොටස් දෙකකට කඩලා ඍණයෙන් සම්බන්ධ වුණහම මෙතනදී UR හැදිලා තියෙන්නේ UR සමානයි FR ඍණ FR ධන 1 විදිහට. දැන් මෙතන සමහර වෙලාවට FR ඍණ FR ධන 2 වෙන්න පුළුවන්. FR ඍණ FR ඍණ 1 වෙන්න පුළුවන්. FR ඍණ FR ධන 3 වෙන්න පුළුවන්. ඒක වෙන්නේ කොහොමද? මේ UR කොටස් දෙකකට කඩනකොට තෝරාගන්න FR එක අගයක් ආදේශ කරාම මෙතන ඉන ශ්‍රිතය වෙනස් වෙලා. හරි? ඒක ගානකින්ම තේරුම් ගන්න පුළුවන්. හරි. එතකොට මේක මේ විචලනය වෙන්න පුළුවන්. මේ ශ්‍රිතය විචලනය වෙන්න පුළුවන්. හැමතිස්සෙම මේක එනවා කියලා කියන්නේ නෑ මම. හරි? ආ ඊළඟට එන කොටස පොදුයි. ඊළඟට එන්නේ මෙන්න මෙයා භාවිතා කරලා IQ හොයා ගන්න තියෙන්නේ. R වලට එක දාන්න U එක වෙනවා. එතකොට මෙතන F එක වෙනවා. මෙතෙන්ට එක දැම්මම F2 වෙනවා. අදහස පැහැදිලිනේ. ඊළඟට මෙහෙම දෙයක්. R වලට දෙක දාන්න U2 වෙනවා. R වලට දෙක දාන්න F2 වෙනවා. මෙතන F3 වෙනවා. හරිනේ? හරි. ඊළඟට පුතේ මෙතනදී මෙහෙම දෙයක්. R වලට 3 දාන්න U3 සමානයි F3 ඍණ F4 වෙනවා. හරිනේ? ඊළඟට මුල් පද තුන ලිව්ව අවසාන පද තුන ලියන්න. R සමානයි N නම් UN සමානයි FN ඍණ FN ධන 1. R සමානයි N නම් UN සමානයි FN ඍණ FN ධන 1. R ලගේ N ඍණ එකක් වෙනකොට R ලගේ N ඍණ එකක් වෙනකොට UN ඍණ එක FN ඍණ එක ඍණ FN ඍණ එක ධන 1 කියන්නේ FN වෙනවා. අද ඒ සුළු කිරින් පුළුවන් වෙන්නේ නැහැ. මේවා පොඩි ගැටලු. ඊට පස්සේ R වලට N ඍණ දෙකක් ආදේශ කරන්න. U N ඍණ දෙක සමානයි F N ඍණ දෙක R වලට N ඍණ දෙකනේ ආදේශ කරන්නේ. N ඍණ දෙක ඍණ F N ඍණ එක. ඇයි? N ඍණ දෙක ධන එක කියන්නේ N ඍණ එකක්. හරි. දැන් ඊළඟට කරන්න ඕනේ මොකද්ද? ඊළඟ පියවර තමයි කොහොම ලියලා මේ ටික එකතු කරන්න ඕනේ. එතකොට මෙතනදී සම්බන්ධතාවයක් තියෙනවා. වම් පැත්තයි දකුණු පැත්තයි සම්බන්ධතාවයක්. සම්බන්ධතාව කිහිපයක් තියෙනවා. වම් පැත්තේ වම් පැත්තේ සෙට් එක වෙනම එකතු වෙනවා දකුණු පැත්තේ සෙට් එක වෙනම එකතු වෙනවා එකතු වෙනකොට U එකේ ඉඳලා N දක්වා එකතු වෙනවා එයා සිග්මා අංකණයෙන් හකුලනවා මේ සෙට් එක එකතු වෙනකොට එයා වගේම පදයක් තියෙනවා ඍණ සම්බන්ධයලා ඒ නිසා කපලා දාන්න පුළුවන් ඔටෝ කැපෙනවා මේ මෙයයි එකම පද දෙක මෙයා ඍණ මෙයාගේ සංගුණකයේ ධන මේ විදියට කැපිලා යනවා මේ බලන්න එකතු කරන්න හදනකොට මේ විදියට පල්ලෙහාට කැපිලා යනවා යටින් ඍණ FN ඍණෙමේ ලකුණ හොඳට මතක තියාගන්න මෙතන ඍණක් තියෙන්නේ හරි එතකොට මෙතන ඉතුරු වෙනවා ඍණ fn ධන 1 ඉතුරු වෙන ටික ලියන්න f 1 ඍණ fn ධන 1 ඊළඟට මොකද කරන්න ඕන ඔයා මෙන්න මෙතන f ශ්‍රිතේ හොයාගත්තනේ f ශ්‍රිතේ හොයාගත්තනේ දැන් ශ්‍රිතේ i ක විදියට එන්නේ f 1 ඍණ fn ධන 1 දැන් මේ වලට අගයන් හොයා ගන්න ඕනේ ඒ කියන්නේ f ශ්‍රිතේ ධන නිසා r වලට අගේ එකක් දාලා f එක හොයා ගන්න ඕනේ R වලට n දන එකක් දාලා ශ්‍රිතය හොයා ගන්නවා. ඒ ටික සුළු කරලා අපිට සිග්මා R සමාන 1 කියන එක දක්වා හොයා ගන්න පුළුවන් හැකියාව තියෙනවා. පැහැදිලි නේද පුතේ? ඔය විදිහට අපිට ගාන හදාගෙන යන්න පුළුවන්. මේ ගාන හදාගෙන යන්න පුළුවන්. අදහස පැහැදිලිනේ? හරි. ඔක ලියා ගන්න. මම ඊළඟ ගාන දෙනවා. ඊළඟ ගාන දෙනවා. मैं लिया गया ना ඉතින් ඔයාලට මෙතනදි බින්න භාග කියලා කියන ක්‍රමයක් භාවිතා කරන්න පුළුවන් මේ UR කොටස් දෙකකට කඩනකොට UR කොටස් දෙකකට කැඩීම බින්න භාග ක්‍රමය භාවිතා කරන්න පුළුවන් මම බින්න භාග කියන කොටස පැහැදිලි කරලා මෙතනට ඒ ගණන් ඔස්සේ ප්ලග් වෙන්නම් බින්න භාග කොටස නැතුවත් මේක ගේම ගහගෙන යන්න පුළුවන්
හරිනේ පැහැදිලිනේ මං කියලා දුන්න දේ දැන් තේරෙනවා ඇති කියලා හිතනවා ඒතර උත්තරෙත් අපි ගත්තා දැන් ඊළඟ ගාන සාරාංශය ලියාගත්තේ නැති අය මේක ලියාගන්න ඊළඟ ගාන සුරු කිරීම මම කියලා දෙනවා මොකද වෙන්නේ කියලා බලන්නකෝ हरि मम क्रम मे रेकॉर्डिंग रेकॉर्डिंग दान पुट प्रमाद दास कीपिया मे उन्न संबंध श्रेणी आरोन पदे यू आर लबादन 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 साधारण पदे लिया बोर्डिंग पेन थे प्रश्न तीन मनोहर अतुसन थे प्रश्न मनोहर तीन सुबह मुको सुबह सिंगर तेरे मुकाद प्रश्न सुबह क्या है मुकाद प्रश्न हाँ प्रश्न है हरे मैं एक ऐट पहा हाथ है दाना एक ऐट हाथ नामी है दाना एक ऐट नामी है इकोल हाँ दाना तीती का श्रेणी आर न पादे यू आर लबा गाने आरण पदे यू आर लबादन श्रेणी पदे संख्या श्रेणी पदे संख्या हरि वेडेक्टर संबंध बल डे संबंध बलम
මම හදන්නේ මට ඒ අවස්ථාව වෙනකන් ඔයාලා කරපු අවස්ථාව වෙනකන් දාන්න කමන්නේ ඔයාලට පුළුවන් ටික කරලා දාන්න ඔයාලට UR වෙනකන් විතරයි නම් තේරෙන්නේ UR ගත් එක දාන්න මට ඔයාලට එතනින් එහාට යන්න පුළුවන් නම් ශිතේ කොටස් දෙකකට කඩලා ශිතේ කොටස් දෙකකට කඩලා එතනදී ඔයාලට FR ශිතයක් හඳුනා ගන්න පුළුවන් හැකියාව තිබ්බනම් එකක් දාන්න මට මම කියන්නේ එතෙන්ට යනකම් මට දෙන්න කියලා එතනට වෙනකම් මට ඒ කොටස දෙන්න කියලා තමයි කියන්නේ लेकिन करा उत्तर आवाद है बिना कौन रही मैसेज करा कोवल ना हदना है छोटा पड़ गया ना हदना है मैं गाना उत्साह करना है तब मैं हदना है मैं तो हदना है अनिता नंद हरी हरी अवस्था का नाम अवस्था है दाला बुदे कोमर गीवा गानो ही එක මුල් ගානෙම තේරුම් අරගෙන මේ කොටස් දෙක හිතන හිතන ගානක් කියන්නේ හිතන්නනේ මම හදන්න ඉස්සෙල්ලා මේක හිතනවා නම් ඔයා මරුනේ ඔයා හොඳයි ඇත්තටම මරු සුපිරි ඉංජිනේරු මොලයක් ඒක ඉංජිනේරු සීනේට ළඟ ළඟයි ළඟයි යා තව මහන්සිලා වැඩ කරන්නේ ඇරේ යන්න පුළුවන් වෙනවා වැඩ කරන්න නිසා හරි උදේ මම පටන් ගන්නද ඉතින් කට්ටිය හිතනවා වගේ හදලි වරේ පොඩක් අතුස්සන්න හදලි වරන දාන්න ඉබ්බට හදලි වරන දාන්න දසුන් ඉවරද දසුන් හදනවද එමන්ද අදින් දෙ වරන දාන්න නැෂ ඕ වන් සුඩේක එකක් වෙන්නේ නැහැ නේ අඩු වෙලා නේ දෙකයෙන්දන 3යි දෙකයෙන්දන 5යි හරි දැන් ඒක අඩු කරාන් පස්සේ ඇත්තටම එන්න ඕනේ කවුද එක දෙවන පදයෙන් පළවන පදය අන්න එතන තමයි හිතන්න ඕනේ අන්න එතන තමයි හිතන්න ඕනේ අන්න එතන තමයි නිවන්ත හිතන්න ඕනේ දෙවන පදයෙන් හරියේ තියෙන දෙවන සාධකයෙන් පළවන සාධකය අඩු කරාම එනාගේ දෙකයි හැබැයි තියෙන්නේ එකයි එනා මොකෝ කරන්නේ දෙකෙන් බෙදනවා පිටින් දෙකක් දාන්න පිටින් දෙකක් දාන්න එතකොට උඩ ලවේ එනවා තේරෙනවද ඒක හිතන්න ඕනේ දෙයක් වැඩේ කරන්නේ වැඩේ කළා දාන්න බලන්න මේවයි හරි පට हर एक मैं पढ़ा करना वेडी करना है कराना तवाया इन्ना दे दानी इन्ना दे हर मैं पढ़ा कर तब मैं श्रेणी होटा कभी साधारण पदे टीआर लिया न बनूं एक ऐसे मैं आगे रटा होटा खंडुना करूं उड़ा कोहमत इकाई नहीं उड़ा कोहमत इकाई नहीं उड़ा कोहमत इकाई में इकाई इकाई तो बोलता यूआर लेना कोहमत तब मैं
සංඛ්‍යානුක්‍රමය පොඩ්ඩක් බලන්න 5 7 9 5 7 9 කියලා කියන එක ගත්තා 5 7 9 කියලා කියන එක ගත්තා හරි 5 7 9 කියලා කියන එක ගත්තා අදහස පැහැදිලි නේ 5 7 9 කියලා කියන එක ගත්තා දැන් මම යාගේ TR ලිව්වම පස්සේ පුතේ TR කියලා කියන්නේ 5 දන R ඉන්න එක වාරයක් මේ දෙන්නගේ අතරේ කීයද 2යි එතකොට මෙතන එනවා 5 දන 2යි R ඉන්න 2 සමානයි කීයද 2යි R දන 3යි 2යි R දන 3යි හරි දැන් බලන්න මෙතන ඇත්තම රටාව මොකද්ද කියලා මෙතන රටාව 5 7 9 මේ පළවන පදේ පුතේ ඇත්තටම හැසිරීම මෙන්න මේ ආකාරයෙන් එනවා උඩ කොහොමත් UR කියනකොට මෙහෙම UR දැන් මේකේ ප්‍රකාශ කරාම UR UR සමානයි ලවය හැමතැනකම එක නිසා සාධාරණ පදේ ලවයත් එකයි බලන් තර්කය ලවය හැමතැනම එක නිසා ලවය කියන්නේ ඉර උඩ පදය ඉර උඩ සංඛ්‍යාව හැමතැනකම එකක් විදිහට හැසිරෙන නිසා මෙතනදි ගත්තොත් ඉර උඩ පදය හැමතැනකම එකක් විදිහට හැසිරෙන නිසා ඉර උඩ පදය හැමතැනකම එකක් විදිහට හැසිරෙන නිසා UR සාධාරණ පදේ ලවය එකයි ඊට පස්සේ මම මේ පළවන සංඛ්‍යා අනුක්‍රමයේ රටාව තෝරගත්ත 2R දන 3යි 2R දන 3යි දැන් බලන්න ඊළඟ පදේ හැම පදයක්ම හරය පද දෙකක ගුණිතයක් නේ තියෙන්නේ මෙයාගේ ඊළඟ පදේ කවුද කියලා බලමු මේ 5ට වඩා 2ක් වැඩි වෙලා 7 එනවා 7ට වඩා 2ක් වැඩි වෙලා 9ට වඩා 2ක් වැඩි වෙලා එහෙනම් 2යි R දන 3 නම් ඊළඟ පදේ කවුද 2යි R දන 5 බලන්න පුතේ තේරුණාද හරි මේ කාරණේ පැහැදිලිද කියලා හිතනවා දැන් මොකද්ද කරන්න ඕනේ මෙයා කොටස් දෙකකට කඩන්න ඕනේ ඍණෙන් සම්බන්ධ කරන්න ඕනේ මෙයා කොටස් දෙකකට කඩන්න ඍණෙන් සම්බන්ධ කරන්න එතකොට UR සමානයි දෙවන සාධකයේ පළවන සාධකයේ ඇයි මේක නියතයක් බෙදීම සාධක දෙකක ගුණිතයක් මේ බලන්න හරි UR සමානයි නියතයක් බෙදීම සාධක දෙකක ගුණිතයක් නේ එකම රටාව මම දෙවන සාධකයෙන් පළවන සාධකයේ අඩු කරනවා ඇත්තටම ලවෙ එන්න ඕනි මොකද්ද එක වෙන්න ඕනි එක වෙන්න ඕනි අඩු කරලා බලමු දෙවන සාධකයෙන් පළවන සාධකයේ අඩු කරාමි දෙවන සාධකයෙන් පළවන සාධකයට අඩු කරන්න කොහොමද 2R ධන 5 ඍණ 2R ධන 2R ට ඍණ 2R ලොස් වුණා 5 ඍණ 3 ඒ කියන්නේ 2යි ඒ කියන්නේ මෙයාගෙන් මෙයා අඩු කරාම 2ක් එන්නේ උඩට හැබැයි එන්න ඕනි කවුද 1 ඒ නිසා මේ 2 නැති කරන පිටට දානවා මම කවුද මෙන්න මේ ප්‍රකාශනයේ පිටට දානවා කවුද භාගයක් එතකොට හරිද හරිනි එතකොට හරිද හරි ඒක මොකද මම ආයි කියනවා මේ මෙයා කොටස් දෙකකට කඩන්න ඕනේ කොටස් දෙක ඍණෙන් සම්බන්ධ වෙන්න ඕනේ ඒ නිසා දෙවන සාධකයෙන් පළවන සාධකයට අඩු කරනවා එන්න ඕනි කවුද ඇත්තටම උත්තරේ මේ උඩ එන්න ඕනි එකක් නමුත් මෙයා සුළු කරාම අපිට එන්නේ දෙකක් දෙක නෙමෙයි එන්න ඕනි එකක් එහෙනම් දෙකනේ දෙක නැති කරන්නේ මොකද දාන්නේ පිටට භාගයක් දානවා එතකොට මේ ප්‍රකාශනියම මෙතන හැදෙනවා කරපු සුළු කිරීම කරපු මේ පැහැදිලි කිරීම වාට තේරෙනවා දැන් මේ පද දෙක මෙයාගෙන් බෙදන්න මේ පද දෙක මෙයාගෙන් බෙදන්න භාගය පිට තියාගෙනම බලන්න කරපු දේ ලස්සනට පැහැදිලි නම් භාගය පිට තියාගෙන ඔය විදියට දැන් මෙයාව බෙදන්න 2යි R ධන 5 යට 2යි 2යි R ධන 3 2යි R ධන 5 ඍණ 2යි R ධන 3 බෙදීම 2යි R ධන 3 2යි R ධන 5 2යි R ධන 5ට 2යි R ධන 5 කැපුණා 2යි R ධන 3ට 2යි R ධන 3 කැපුණා එහෙනම් මෙතන UR ලියන්න පුළුවන් පුතේ භාගය වරක් 1 යට 2යි R ධන 3යි ඍණ 1 යට 2යි R ධන 5යි හරි
දැන් මම භාගෙ මේ දෙන්නම වැඩි කරනවා දෙන්නටම මේ භාගෙ දෙනවා දැන් මෙයා පිටින් තියාගන්න නැතුව වෙනම වෙනම දෙන්නට දෙනවා u r සමානයි එක යට දෙක වාරයක් 2 r ධන 3යි ඍණ එක යට දෙක වාරයක් 2 r ධන 5යි ඔය විදිහට ගන්නවා මම මෙතනදී මෙන්න මෙයා f r කියලා හිතනවා මෙයා f r හරි මොනියනෝ f r සමානයි एक के आटे देखावार या देखायार दाना तूना यही सितमु दर मिटने वाले आते होगा दर देखायार दाना पहाने मामे ही ना मैं आर मोटा आर दाने एक आदेश करनो बीते बालमु निकाम एफ आर दाने एक निकाम बालमु हर ग्यूप गड़ी कोडे एक एन मैं एफ आर दाने के मुं एक के आटे देखावार या आर मोटा आर दाने एक दाना आर नोट आर दाने एक दानों में दिखावार या दिखाई आर दाने एक दाना तूना कोई दे देना एक अन्य एक के आटे दिखावार या दिखाई आर दाना दिखाई दिखाई आर दाना दिखाई दाना तूना है एक अन्य एक के आटे दिखावार या दिखाई आर दाना पहाई एक के आटे දෙකවාරයක් 2 r ධන 5යි. පැහැදිලිද? ඒ කියන්නේ පුතේ එහෙනම් මෙයා කවුද? මෙයා f r ධන 1. එහෙනම් u r අපි ශිත දෙක කාන්තරයක් විදියට ප්‍රකාශ කරා. කොටස් දෙකකට u r කඩලා මම පෙන්නුවා. මට කියන්නේ මේක තේරුණායි. මේක පැහැදිලිය පොඩ්ඩක් අතුස්සන්න පුතේ. ආයි පැහැදිලි කරන්න ඕන අය පැහැදිලි අය. ඉස්සලම් පැහැදිලි අය අතුස්සන්න පොඩ්ඩක්. ओबामा तो साल बहुत बड़े किया थे फंक्शन ने कहा उल्लाप ने कोर हाँ රවිදු කලින මොකක්ද තත්තේ මේ අය කියලා දෙන්න ඕනේද මේ කරපු දේ අපහු පැහැදිලි කරන්න ඕනේද බං සුලක්ෂ හරි දැන් මේ ඔයාලා බලයි දැන් මෙතනදී මේ වැඩිපුර පද දැම්මනේ සර් මෙතෙන්ට කියලා නෑනේ මං කරේ මොකද්ද යට දෙවන සාධකයෙන් පළවන සාධකේ අඩු කරනවා මම ලවය ප්‍රකාශ කරනවා මෙහෙම ලවය ප්‍රකාශ කරනවා හරේ සාධක ඇසුරින් හරේ කියන්නේ යට හරි මෙහෙමයි දැන් මෙතනදී මෙහෙම ශ්‍රිතයක් නේ තියෙන්නේ මේ ශ්‍රිතේ පුතේ මෙහෙම තියෙනවා 5 7 9 7 9 11 වම යන්නේ පද දෙකක ගුණිතයක් විදිහට යන්නේ යට එක කොහොමත් නියතනේ එකක් විදිහට යන්නේ එතකොට සාධාරණ පදයේ මේ පදවල සාධාරණ පදයේ u r කියනකොට උඩ කොමත් එකයි මම මුලින්ම මෙන්න මේ පළවන පදයේ හැසිරීම පොඩ්ඩක් ගන්නවා 5 7 9 කියන සංඛ්‍යා අනුක්‍රමයෙන් එතකොට ඒකේ t r ලියුවාන් පස්සේ 5 ධන r න් එක වාරයක් 2යි ඒ කියන්නේ 2 r ධන 3යි t n සමාන e ධන n එක වාරයක් d සංඛ්‍යා අනුක්‍රමයක සාධාරණ පදයේ ගන්න ආකාරය සමාන්තර ශ්‍රේණිවලදී කියලා දුන්නා. එතකොට 2 r ධන 3යි. දැන් මෙතන තියෙන්නේ තර්කයක්. මොකද්ද තර්කේ? 5ට පස්සේ 7 දෙකකින් වැඩිලා 7ට පස්සේ 9 දෙකකින් වැඩිලා 9ට පස්සේ 11 දෙකකින් වැඩිලා. එහෙනම් TR කියලා කියන එක 2 r ධන 3 නම් හරේ සාධකයේ 2 r ධන 3 එකක්. පළවෙනි සාධකයේ නම් දෙවන සාධකයේ කවුද වෙනවෝනේ? දෙකකින් වැඩි සාධකයේ වෙන්න ඕනේ. හරි? මෙයාට දෙකකින් වැඩි කියලා කියන්නේ මෙයාට දෙකක් වැඩි කියන්නේ මෙයාට වඩා දෙකක් වැඩි කියන්නේ මෙයා පහක් වෙන්න ඕන 3ට තව දෙකක් එකතු වෙන්න ඕන එහෙනම් පහක් වෙනවා 2 r ධන 5ක් වෙනවා පැහැදිලිනේ හරි දැන් ඊට පස්සේ මං කිව්වා u r කෑලි දෙකකට කඩන්න මැද ඍණේ සම්බන්ධ කරන විදියට මං කිව්වා එතනදී
මෙන්න මේ රටාව මෙයා දිහා බලන්න මෙයා නියතයක් බෙදීම සාධක දෙකක ගුණිතයක් විදිහට හැසිරෙන නිසා දැන් රටාව දෙවන සාධකයෙන් පළවන සාධකය අඩු කරලා මේ ලවය ප්‍රකාශ කරන්න එහෙනම් මම මේ එක වෙනුවට ලියනවා මෙහෙම දෙවන සාධකයෙන් පළවන සාධකය අඩු කරලා ලියනවා හැබැයි මෙයාගෙන් මෙයා අඩු කරාම එන්නේ උත්තරේ දෙකක් එන් තියෙන්නේ කවුරු මෙතන එක එහෙනම් දෙක ඇවිල්ලා හරියන්නේ නැහැ දෙක මම කිව්ව පියවර තමයි තියෙන පුතේ දැන් ඉතින් මං කිව්ව පියවර තමයි තියෙන්නේ දැන් ඉතින් මං කිව්ව පියවර තමයි තියෙන්නේ මොකද්ද පියවර දැන් මම කිව්ව පියවර ටික තමයි තියෙන්නේ ඒ කියන්නේ u සමානයි 1 ඉඳලා n දක්වා පහළට ලියාගෙන යන කැපෙනව කපන්න රටාව හඳුනා ගන්න තියෙන්නේ හරි මෙතෙන්ට නම් ඉස්සෙල්ලා ලියා ගන්නකෝ මෙතෙන්ට නම් ලියා ගන්නකෝ එතකොට මෙතන UR කියලා කියන සම්බන්ධයක් ගත්තා මෙතන UR කියන්නේ කවුද UR සමාන වෙනවා FR ඍණ FR ධන එක විදියට තමයි ඉන්නේ ඇත්තම මේ UR කොටස් දෙක කැඩුවාම මෙයා FR නම් මෙයා FR ධන එක විදියට තමයි හැසිරෙන්නේ දැන් R වලට 1 දාලා 2 දාලා 3 දාලා N දාලා N ඍණ 1 දාලා N ඍණ 3 දාලා මුල් පද 3යි අවසන් පද 3යි ඔය විදියට දෙපැත්තෙම ලියන්න ඊට පස්සේ වම් පැත්ත දකුණු පැත්ත එකතු කරන්න එකතු කරනකොට කැපෙන රටාව හඳුනාගෙන කපලා දාලා ඉතිරිටි ලියන්න සිග්මන්කණය දාලා එයා හකුලන්න එයා තමයි අපි කියන්නේ මොකක් කියලාද එයා තමයි අපි හඳුනාගන්නේ එයා අපි හඳුනා ගන්නවා මොකක් විදිහද එයා අපි හඳුනා ගන්නවා පදේන් සංඛ්‍යාවක අයිති කියලා පදේන් සංඛ්‍යාවක අයිති කියලා අපි හඳුනාගන්නේ ඉක්මනට කරන්න ඉතිරිටි ටික කරන්න පුළුවන් ඉතිරි ටික කරන්න පුළුවන් ඉතිරි ටික කරන්න පුළුවන් වේගෙන් හරි ඉතිරි ටික කරන්න පුළුවන් දැන් වේගෙන් හදන්න ඈ ඉක්මනට හදන්න පුතේ මේ ටික ඉස්සෙල්ලා ලියාගන්න එතන මෙතන සම්බන්ධතාවයක් වෙනවා u කියන එක මානයි කාටද fr ඉන fr ධන එක තමයි ආවේ හරිනේ r වලට එකක් දාන්න r වලට එකක් දැම්මහම r වලට එකක් දැම්මහම u එක එන්නේ r වලට දෙකක් දාන්න u දෙක එන්නේ එතකොට මෙයා වෙනවා f1 ඍණ f2 මෙයා එනවා f2 ඍණ f3 R වලට 3ක් දාන්න 3 විට U 3 සමාන වෙනවා F 3 ඍණ F 4 හරි ඊළඟට මම අවසාන පද තුන ලියනවා එහෙනම් R සමානයි N විට U N සමානයි කවුද F N ඍණ F N ධන 1 R සමානයි N ඍණ 1 විට U n ඍණ 1 සමානයි F n ඍණ 1 ඍණ F n ඍණ 2 හෝ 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 මෙතන F n F n ඇයි මේ n ඍණ 1 කියලා කියන එක දාන්නේ R වෙනුවට R වෙනුවට n ඍණ 1 දැම්මම n ඍණ 1 ධන 1 කියන්නේ n R සමානයි n ඍණ 2 විට U n ඍණ 2 සමානයි F n ඍණ 2 ඍණ F කවුද n ඍණ 1 ඔය විදියට මුල් පද 3 අවසන් පද 3 ඔය විදියට ලියන්න දැන් ඔය විදියට එකතු කරන්න මේ සියලුම පද ඔය විදියට එකතු කරන්න ඒ කියන්නේ u 1 ධන u 2 ධන u 3 තිත් පෙළියක් u n ඍණ 2 ධන u n ඍණ 1 ධන u n සමානයි බලන්න මේ ටික එකතු කරනකොට මෙතන කැපෙන රටාව මේ
මෙතන මෙයා සාධාරණ පදය මෙයත් එක්ක කපන්න යන්න එපා හරි මෙයා සාධාරණ පදය මෙතන ඉඳලා තමයි කැපෙන්නේ මේ රටාවට කැපිලා යනවා මේ මෙතන ගත්තොත් fn fn ඍණ එක ඕජියට කැපිලා යනවා ඉතිරි වෙන්නේ මෙයා සම් මෙයා මෙතන එනවා f1 ඍණ fn ධන 1 දැන් ඉතින් මෙයාට කෙටි කරන්න පුළුවන් සිග්මා අංකණයෙන් හදන්න පුළුවන් සිග්මා r සමාන 1 සිට n දක්වා ur සමාන වෙන්නේ f1 ඍණ fn ධන 1 දැන් පුතේ ඔයාලා වෙනම හොයාගන්න f1 අගිය පැත්තකින් හොයාගන්න f1 අගිය පැත්තකින් හොයාගන්න f1 අගිය දැන් fr දන්නවනේ මම මෙතන ඉඳ නැහැ නිසා මම මෙතන ලියන fr සමානයි 1යට 2 වාරයක් 2r + 3 එහෙනම් f1 කියන්නේ කවුද f1 සමානයි 1යට 2 වාරයක් 2 වැඩි කිරීම 1 + 3 ඒ කියන්නේ පුතේ 10 1යි මම fට කවුද n දන 1 දානවා n දන 1 දැම්මොත් මෙයා සමානයි 1යට 2 වාරයක් एक यात्रा देखवा रहे हैं, देखाई एंडन एक दान तूना, हरि, दिन यहाँ शुरू कराऊँ, देखाई एंडन देखा दान तूना जिले क्या ने, एक यात्रा देखवा रहे हैं, देखाई एंडन पहाई, ये तो एफ एंडन एक या गया दानो, एफ एंड का क्या लेके ने मितना दहाई निकाई, रीन है, मितना, एक यात्रा देखवा रहे हैं, देखाई සිතයි කියලා වගන තව සුළු කරනවා නම් ඒ ගානම සුළු කිරීම කරනවා මරගෙන මේ ගාන හදපු ආකාරය පැහැදිලිද පැහැදිලිද පුතේ පැහැදිලි පොඩක් අතුස්සන් මේ ගාන පැහැදිලියයි අතුස්සන් පොඩක් गाना पहेदली है पोटा कातुसन गाना पहेदली है कातुसन हरे मैं क्लियर है देखो आरा पेनों का मित्र ने मेरे रटाव मतलब मैं इससे लगाने थी बे මෙතන මේ ගානේදී තියෙන විශේෂත්වය තමයි සාධාරණ පදයේ කොටස් දෙකකට කඩා ගන්න එක. ඒක චුට්ටක් හිතන්න ඕන. ඒක මං හිතන ආකාරයේ චුට්ට චුට්ට හදාගෙන යනවා. දැන් ওই ගණන් දෙක හොඳට අපව පොඩක් අරගෙන තමන් තනියෙන් කරන ගාන ලියලා ඉස්කෝලේ ගාන ලියලා අපව පුතේ ඒ ගාන try කරලා බලන්න. බලන්න තමන්ට ඒ ගාන අපව හදන්න පුළුවන්ද කියලා. හදන්න පුළුවන් නම් හොඳයි. මේ සිකුරාදා පුතේ මම ඔයාලට ක්ලාස් එක ටිකක් වේලා සෙන්සුරාදා මම ඔයාලට ක්ලාස් එක ටිකක් උදේ පාන්දරින් පටන් ගන්නවා සෙන්සුරාදා ක්ලාස් එක මම ටිකක් උදේ පාන්දරින් පටන් ගන්නවා මම එතනදී සෙන්සුරාදා ක්ලාස් එකේ පුතේ මේ ශ්‍රේණි කීපයක් කරනවා ශ්‍රේණි ගැටළු කීපයක් සාකච්ඡා කරනවා මොකද මම ලවසතිය පටන් ගන්නකොට ඒ කොටස ඉවර වෙන්න ඕන ඒ නිසා සෙන්සුරාදා ක්ලාස් එකේදී श्रेणी को सक करना सह सीमा को सक करना आल्टी पर हमारे एकदम क्लास के आना है ये जेले हम इनसे आप उद्यम में क्लास के पटांगों में जाते हैं वो बेटा हाइट वगे क्लास के पटांगा ना इनसे छोटा रेडी वेला ही ताम गणन गणन कराना बे है हरे ताम में श्रेणी वाला गणन कराना बे इनसे मेकर आउल करेगा नियम नहीं तू ගණන් හොය හොය හදන්නේ නැතුව පොඩ්ඩක් ඉවසගෙන ඉන්න හරි මම පහඩම පොඩ්ඩක් ඉදිරියට ගෙන යනකම් අවුල් කරගන්නේ නැතුව පොඩ්ඩක් ඉවසගෙන ඉන්න. තව සතියක් කරාන් පස්සේ ඔයාලට ඕනම ගණන් හදලා වටුනේ.
බහුපද සිට වලට කරන්න පුළුවන්. තව පොඩි දැනුමක් දෙන්න ඕනි. තව එක දවසක් හංගන්න. මේ දවස් අරගෙන සම්පූර්ණ තියරි ටික අවසන් කරලා තියෙන්නේ. පොඩි අධ්‍යක්ෂින් ටිකක් දුන්නාම එතකොට විභාග ප්‍රශ්න හරහා වලට දේවල් ඉගෙන ගන්න පුළුවන්. ලබන කරා සමානතා කරා න්‍යාස මම මුලින්ම කරපු වැඩමක්. න්‍යාස ඉවරයි. වර්ගජිත කොටස තියෙන සමීකරණ පාඩක ඉවරයි ගණිත අභ්‍යවනි ඉවරයි ශ්‍රේණි කරගෙන යනවා හරි අපාංග සමානතා තියෙනවා මූලික සීමාව පටංගම් තියෙනවා කණ්ඩායම් ජාතිය මූලික කණ්ඩායම් ජාතිය ඉවරයි සරල රේඛාව ඉවරයි සරල රේඛාවේ සිද්ධාන්ත තව පොඩි කොටසක් චූටි කොටසක් තියෙන එකක් මම කරනවා ඒකට මැච් කරලා ත්‍රිකෝණමිතියේ 50ක් ඉවරයි හරි आर्जन हर मेक लिया गुड नाइट।